අයිබෝන් ifix ළඟ YouTube channel එකට කවුරුත් සාදරයෙන් පිළිගන්නවා. අද මම වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. අද ඉඳලා මාසෙකින් නිකුත් වීමට නියමිතව තියෙන S24 Ultra device එක ගැන. මේ device එක කොහොමද මාකට් එකේ තරඟ කරන්න යන්නේ? ඒ වගේම මොන වගේ බලගැන්වීම්ද Samsung ආයතනයේ මේ device එක ලබා දීලා තියෙන්නේ කියලා මේ වෙද්දි ලීක් වෙලා තියෙන විස්තරات එක්ක අපි වීඩියෝ එකේ කතා කරනවා කොහොමද S24 Ultra version එක රිලීස් වෙන්නේ කියලා. වීඩියෝ එකකින් බලමු කොහොමද S24 Ultra device එක. ඩිවයිස් එකේ ඩිසයින් එක ගැන කතා කරොත් ඩිවයිස් එකේ ඩිසයින් එක ගොඩක් වෙලාවට එන්නට නියමිතව තියෙන්නේ මෙතෙක් පැමිණි කොටු හැඩයෙන්මයි. ඒ හැඩයට ගොඩක් වෙලාවට S series එක මේ වෙද්දි හැඩ ගැහිලා තියෙන ඒ වගේම යූසර්ස්ලාත් මේ හැඩයට ගොඩක් කැමතියි. ඒ වුණාට පෞද්ගලිකව මම ඒ හැඩයට කැමති නැහැ. මේ ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් අපිට පුළුවන් අගල් 6.8ක් පුරා පැතිරිච්ච ඩිස්ප්ලේ එකක් බලාගෙන ඒ වගේම Quad HD+ කියන ඩිස්ප්ලේ ටෙක්නොලොජියෙන් සුපර් ඇමෝලඩ් ඩිස්ප්ලේ එකක් බලාගන්න පුළුවන් මේ ඩිවයිස් එකේ. ඒ වගේම අපිට දැනට ලැබිලා තියෙන තොරතුරු අනුව ඩයිනමික්ලි රිෆ්‍රෙෂ් රේට් එක වෙනස් වෙන විදිහට තමයි මේ ඩිවයිස් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ රේන්ජ් එක 120 Hz දක්වා රිෆ්‍රෙෂ් රේට් එක වෙනස් වෙන්න පුළුවන්. ඩිවයිස් එකේ ප්‍රොසෙසර් එක ගැන කතා කරොත් අපිට පුළුවන් Snapdragon 8 Generation 3 ප්‍රොසෙසර් එකක් මේ ඩිවයිස් එකේ බලාගන්න. ඒ වගේම කැමරා එක ගැන කතා කරොත් 200 megapixel කැමරා එකක්, 12 megapixel ultra wide lens එකක්, ඒ වගේම 10 megapixel telephoto lens එකක්, ඒ වගේම 50 megapixel telephoto lens එකක් මේ device එකේ බලා ගන්න පුළුවන්. මේ තරම් megapixel එක වැඩි වුණාට ඇයි කැමරා එකක් තරම් ෆෝන් එකක කැමරා quality නැත්තේ කියන ප්‍රශ්නය ඕගොල්ලන්ට එන්න පුළුවන්. ඒ වුණාට මේ device එක හදලා තියෙන විදිහින් 200 megapixel එකත් එක්ක ඔයාට හොඳ photo experience එකක් ලබා ගන්න පුළුවන්, video experience එකක් ලබා ගන්න පුළුවන්. ඒ වුණාට ගොඩක් වෙලාවට megapixel එක මත ඔයාට තීරණය කරන්න බෑ කැමරා එකේ quality එහෙම නැත්නම් ඔයාගේ capture කරන photo වල quality මෙන්න මේ වගේ වේවි කියලා. ඒක නිසා megapixel එක මත රැඳෙන්න එපා. ඔයා device එක ගනිද්දි ඔයා megapixel එක ගැන විතරක් හිතලා කැමරා එක හොඳයි කියලා හිතලා device මිලදී ගන්න එපා. ඒ වුණාට Samsung ආයතනයේ මෙතෙක් නිකුත් කරපු හැම ඩිවයිස් එකකම ඒගොල්ලෝ ලබා දුන්නු මෙගාපික්සල් ප්‍රමාණය අනුව කැමරා එකේ ක්වොලිටිය වගේම කැප්චර් කරන පික්චර් වල ඩීටේල්ස් ඒ වගේම ක්වොලිටි එක කලර් රේන්ජ් එක මේ වගේ හැම දෙයක්ම හොඳ සාධාරණයක් ඉටු කරලා තියෙනවා Samsung ආයතනයේ. ඒක නිසා බය නැතුව ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්. device එකේ selfie camera එක ගැන කතා කරොත් මේ device එකේ 12 megapixel selfie camera එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් වෙලාවට social media වල වැඩ කරන කට්ටියට හොඳ experience එකක් ගන්න පුළුවන් camera එකක් විදියට 12 megapixel camera එක අපිට හඳුනා දෙන්න පුළුවන් Samsung ආයතනයේ flagship devices එකේ එන S24 Ultra කියන device එකේ අපිට දැනට ලැබෙලා තියෙන තොරතුරු අනුව 12GB RAM එකක්, ඒ වගේම 256 512 ඒ වගේ 1TB ස්ටෝරේජ් එකක් එක්ක මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන් වෙනවා. ඩිවයිස් එක දැනට තියෙන තොරතුරු අනුව මේකට ඉන්ක්ලූඩ් වෙන බැටරි එක ගැන කතා කරොත් 5000 mAh බැටරි එකක්, ඒ වගේම super fast charging 2.0 කියන ඒගොල්ලෝගේ ටෙක්නොලොජි එකත් එක්ක තමයි මේ ඩිවයිස් එක බලගැන්විලා තියෙන්නේ. මෙතෙක් Samsung flagship device වල පවත්වාගෙන ආපු wireless power share ටෙක්නොලොජි එකත් මේ ඩිවයිස් එකේ ඉන්ක්ලූඩ් වෙනවා. ඩිවයිස් එකේ බොඩි එක ගැන කතා කරොත් අපට පුළුවන් අඳුරේදී හඳුනා ගන්න පුළුවන් ටයිටේනියම් බ්ලැක් වලින්, ඒ වගේම ටයිටේනියම් ග්‍රේ වලින්, ටයිටේනියම් වයලට් වලින්, ටයිටේනියම් යෙලෝ වලින් මේ ඩිවයිස් එක මිලදී ගන්න. අනාගතයේ ඩිවයිසස් වල ගොඩක් වෙලාවට AI තාක්ෂණයත් එක්ක ලොකු පෙරලියක් සිද්ධ වෙන්න පුළුවන්. ඔයා මෙතෙක් පාවිච්චි කරපු එක්ස්පීරියන්ස් එක සම්පූර්ණයෙන්ම කන පිට හැරෙන්න පුළුවන්. ඒක නිසා මම බලාපොරොත්තු වෙනවා S24 Ultra device එකත් එක්ක AI technology එක include කරපු ඒගොල්ලෝගේ customized Android version එකක් release වෙන්න නියමිතයි කියලා. අපි බලමු ලබන මාසෙ මේ release වෙන device එක කොහොමද දැනට ඉදිරියෙන්ම ඉන්න සමාගම් වල smart devices එක තරඟ කරන්න කියලා. Apple device, Google device, ඒ වගේම Redmi, Vivo වගේ devices එක කොහොමද Samsung තරඟ කරන්න කියලා. මේ විදිහට ගොඩක් අය මතපල කරලා තියෙන්නේ Samsung S24 Ultra device එක ලොකු පෙරලියක් කරාවි කියලා ලබන අවුරුද්දේ රිලීස් වෙන devices එක්ක. මේ device එකට තරඟකාරීත්වයක් ලබා දෙන්න අනිත් සමාගම් වලින් මොන වගේ devices ද රිලීස් වෙන නියමිතව තියෙන්නේ කියලා ලබන අවුරුද්දේදී දැනගන්න ඕන නම් ඔයාලට ifix ළඟ YouTube channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න. එහෙම නොවුනොත් තමයි වීඩියෝ එකක් අප්ලෝඩ් කරගමම බලාගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු මොන වගේ පෙරලියක්ද 2024 අවුරුද්දේදී smart devices ලෝකේ සිද්ධ වෙන්නේ කියලා.